මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් යාළුවනේ අද අපි කතා කරමු ගෙම්බාගේ ජීවන චක්‍රය ගැන. යමු වීඩියෝ එකට. වසන්ත කාලයේ මුල් භාගයේ තමයි යාළුවනේ මේ ගෙම්බාගේ ගැහැණු සතුන් බිත්තර දැමීම ආරම්භ කරන්නේ. මොවුන් බිත්තර දැමීම සඳහා තෝරාගන්නේ බොහෝ විට ජලයේ මතුපිට පඳුරු පැල ඇති වගේ දේවල් තියෙන ආරක්ෂිත ස්ථානයක්. ගෙම්බා කියන්නේ උභයජීවී සත්ත්වයෙක්නේ. ඉතින් ඌ ජලයේ වගේම ගොඩබිමේ ජීවත් වෙනවා. හොඳයි. දැන් මේ ඔබ දකින්නේ යාළුවනේ ගෙම්බාගේ බිත්තර අවස්ථාව. සති 1ක් 3ක් අතර කාලයක් මොවුන් මේ විදිහට බිත්තරය තුන වැඩෙනවා. එළියට ආපු ඉස්කෙඩියේ බාහිර පෙනුමෙන් නම් මාළු පැටව වගේ නේද? සමනලයාගේ කීටේ අවස්ථාව දලමුවනේ. ඒ වගේම තමයි යාළුවනේ ගෙම්බාගේ කීටේ අවස්ථාව තමයි ඉස්කෙඩිය කියන්නේ. මේ අවස්ථාවේදී මෙයාලා ආහාරයට ගන්නෙ කුඩා පැල ඇටි සහ පාසි වර්ග. ඉතින් යාළුවනේ මේ ඉස්කෙඩියාගේ ශරීරය ටිකෙන් ටික වෙනස් වෙලා ගෙම්බෙක් බවට පත් වෙන්න සති 14ක පමණ කාලයක් ගත වෙනවා. නමුත් පරිසරයේ ස්වභාවය අනුව යාළුවනේ මේ කාලය බොහෝ විට වෙනස් වෙන්නත් පුළුවන්. හොඳයි යාළුවනේ, අපි බලමු මේ ඉස්කෙඩියා ටිකෙන් ටික වෙනස් වෙන්නේ කොහොමද කියලා. යාළුවනේ, සති 10ක් පමණ කාලයක් ගත වෙනකොට අපිට බලා ගන්න පුළුවන් ඉස්කෙඩියාගේ පිටුපස පාද යුගලය. ඔන්න දැයියාලුවනේ උගේ ඉදිරිපස පාද යුගලයක් දැක ගන්න පුළුවන්. මේ අතරතුරේ ගේ වලිගයත් ටිකෙන් ටික කොට වෙන්න ගන්නවා. දැන් නම් යාළුවනේ මේ ඉස්ගෙඩියත් ගෙම්බෙක් වගේමයි පේන්නේ. ඒත් වලිගය නම් තාමත් තියෙනවා. අවසානයේදී මේ වැඩුණු ඉස්ගෙඩිය පුංචි ගෙම්බෙක් විදිහට ජලයෙන් එළියට එනවා යාළුවනේ. දැන් මෙයා පාසි වර්ග ආහාරයට ගන්නෙ නෑ. පොඩි පොඩි කෘමී සතුන් තමයි ආහාරය වශයෙන් ගන්නෙ. ඉතින් යාළුවනේ මේ ගෙඹි පැටවා හොඳින් වැඩුණු ගෙම්බෙක් බවට පත් වෙන්න අවුරුදු 2ක් 4ක් අතර කාලයක් ගන්නවා. හොඳයි යාළුවනේ, මේ විදිහට වැඩුණු ගෙම්බාගේ ගැහණු සතුන් නැවතත් බිත්තර දමා මේ ජීවන චක්‍රය සම්පූර්ණ කරනවා. මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවනේ පහල ඇති රතු පැහැති subscribe button එක ඔබා මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක like කරන්න, යාළුවන්ටත් බාන්න share කරන්න. ඒ වගේම පහල ඇති comment box එකේ හොඳ නරක කියලා comment එකක් දාන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්.